මට කියන්න හැම දෙයක් හිතේ තියෙන දුක නිවෙන්න හදේ ගැසුම දැනෙන තැනක මං ආසයි අහන්න ගොඩක් දෙනෙක් මගෙන් ලන්ච් රෙසිපීස් ඉල්ලලා තිබ්බා. ඉතින් මට හිතුණා අද මම ඔයාලට සතියක් මම ලන්ච් ගත්තේ කොහොමද කියලා වීඩියෝ එකකින් ෂෙයා කරන්න ඕනේ කියලා. ඉතින් අද vlog එකෙන් මම සතියක් ලන්ච් ගත්තේ කොහොමද කියලා ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඉතින් මේ vlog එකත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. එන්නකෝ බලන්න මොකද වෙන්නේ කියලා. මම හිතුවා චිකන් එකක් ටිකක් වෙනස් විදිහට උයන්න ඕනේ කියලා. චිකන් එකක් නිකන් බෙදලා උයන්න වගේ මට පොඩි අයිඩියා එකක් තිබ්බා. ඉතින් දැන් මම මේ චිකන් එකක් බෙදලා උයන්න තමයි ලෑස්ති වෙන්නේ. චිකන් එකට ගම්මිරිස් ලුණු ඒ වගේම ඉඟුරු සුදුරුණු මේ දේවල් ටික දාලා මේක තැම්බෙන්න දෙනවා. චිකන් එක තැම්බුණාට පස්සේ බෙදලා කරි එක හදා ගන්නවා. ඊට පස්සේ මම මේ කරියකට අවශ්‍ය දේවල් ටික තමයි ලෑස්ති කරගත්තේ. ඉඟුරු සුදුරුණු හැම මම මේ තලා ගන්න ඒකට. ඉතින් මම චිකන් එක තඹගද්දි වතුර ටිකක් වැඩිපුර තියාගත්තා. මොකද මේ චිකන් එකේ තඹ ගන්න වතුරෙන් දැන් ඊළඟට මම බත් එකක් උයන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. චිකන් ටික හොඳට තැම්බිලා දැන් මම මේ ටික මේ වගේ වෙනම භාජනයකට දාගන්නවා. මේ චිකන් එක තඹගත්ත ස්ටොක් එක විසි කරගන්න එපා. මේක හරියම ප්‍රයෝජනවත්. මේක වල චිකන් එකට එකතු කරගන්නත් පුළුවන්, සුප් එකක් හදන්න පුළුවන්, එහෙම නැත්නම් බත් එකක් උයද්දි ගන්න පුළුවන්. ගොඩාක් ප්‍රයෝජනවත් මේක. දැන් මම චිකන් එක මේ වගේ දාලා මම හිතුවා අද පොඩ්ඩක් අඩු තෙල් අඩුවෙන් කන්න ඕනේ කියලා. ඒක නිසා චිකන් එකට මේ වගේ තෙල් ටිකක් දාලා මේක මම මේ එයා ෆ්‍රයි එකට දාන්න තමයි හදන්නේ. එයා ෆ්‍රයි එකට දාලා එයා ෆ්‍රයි එකෙන් බැද ගන්න හිතුවා. චිකන් එක තැම්බිලා තියෙන නිසා ඕනනම් අඩු තෙල් ප්‍රමාණයකින් මේක තෙල් එකේ බැද ගන්නත් පුළුවන්. එයා ෆ්‍රයි එකක් තියෙනවා නම් එයා ෆ්‍රයි එකේ බැද ගන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහට කරගන්න. සාමාන්‍ය විනාඩි 25ක් විතර හොඳට දෙපැත්තම බැද ගන්න ඕනේ මේක එයා ෆ්‍රයි එකට දා ගන්නවා නම්. ඊට පස්සේ මම මේ කරි එක හදාගන්න තමයි හදන්නේ. ලුණු ටිකක් තෙල් එකේ බැදෙන්න දෙනවා. ඊට පස්සේ මම මේකට අර තලාගත්ත ඉඟුරු සුදුරුණු ටික දාගන්නවා. ඊළඟට මම තක්කාලිත් දාලා මේ ටික ඔක්කොම හොඳට පොඩ්ඩක් තෙල් එකේ බැදෙන්න දෙනවා. ඊට පස්සේ මම මේ තෙල් එකටම මේ මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. ඊළඟට මම මේ බණ්ඩිපුල් මැජික් මික්ස් එකෙන් ටිකක් තමයි එකතු කරගන්නේ. චිකන් කරි එකට මම මේක තමයි දාගන්නේ. ඊළඟට කරපිංච ටිකක් දාගත්තා. කහ කුඩු ගම්මිරිස් කුඩු මේ දේවලුත් දාගන්නවා මම. ඔන්න චිකන් එකත් බැදිලා තියෙන්නේ. එයා ෆ්‍රයි එකේ මේ චිකන් එක බැදුනට ලස්සන කලර් එකක් ඇවිල්ලා නැහැ. ඒ උනට චිකන් එක හොඳට කර වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ කර වෙච්ච චිකන් ටිකත් මේ අර ටෙම්පරාදුවරම දාගන්නවා. දැන් මං කරන වැඩේ අර චිකන් ස්ටොක් එක තියෙනවානේ. ඒකෙන් ටිකක් මේකට දාගන්න. මොකද මම ඔක්කොම දාගන්නේ නැහැ. ඔයාලට කැමති නම් ඔක්කොම දාගන්නත් පුළුවන්. ඊළඟට මං කියවනේ මම මේකෙන් බත් එකක් උයනවා කියලා. ඒක නිසා බත් එකක් උයන්න ඉතුරු ටික තියාගෙන මම ඒකෙන් ටිකක් දාගත්තා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා මේක පොඩ්ඩක් තැම්බෙන්න දෙන්න තියෙන්නේ. ඉතින් බෙදලා උයන චිකන් කරි එක අර විශේෂ අවස්ථාවකට ඒ වගේම හැමදාම චිකන් කනවා නම් වෙනසකටත් එක්ක හොඳයි. මේ ටිකක් කරදර ඒ වුණාට හදාගත්තාම හරි රසයි මේක. දැන් මේක ටිකක් කරලා තිබ්බම මේ වගේ හොඳට තෙල් පෑදිලා ලස්සනට තියෙනවා. ඊළඟට මම බත් එක හදාගන්න හදන්නේ. මම අද බාස්මති වලින් තමයි බත් එක හදාගන්න හිතුවේ.
සාමාන්‍යයෙන් බාස්මති හාල් එක ටිකක් පොඟවලා ගත්තා නම් හොඳයි. හැබැයි මට මේ පොඟවලා ගන්න අමතක වුණා. ඒක නිසා මම එහෙමම මේක හොදලා වතුර දාලා බත් එක උයා ගන්න හදන්නේ. දැන් වතුර එක වෙනකොට මම දාගන්නේ චිකන් ස්ටොක් එක. මේකට මේ චිකන් ස්ටොක් එකයි තව මම කහකුඩු චුට්ටක් එකතු කරගන්නවා. වෙන කිසිම දෙයක් දාන්නේ නැහැ. මොකද මේ ස්ටොක් එකේ ලුණු තියෙනවා. ඒ වගේම හොඳට ඉඟුරු සුදු ලුණු දාලා තියෙනවා. ඉතින් ඒක නිසා මේකට වෙන කිසි දෙයක් අවශ්‍ය නැහැ. ඔයාලට ඕනෙම නම් මේකට එන සල්ලට දෙකක් කාබෝනට් ඒ වගේ දේවල් ටිකක් දාගන්න පුළුවන්. ඊට අමතරව වෙන කිසි දෙයක් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඉඟුරු සුදු ලුණු මේ හැම දෙයක්ම හොඳට දිය වෙලා හරිම සුවඳට තියෙනවා. බත් එකත් ඒ වගේ මාරම සුවඳයි මේ වෙලාවේ ඉදෙද්දි. ඒක මුළු ගෙදරම සුවඳ වෙලා තියෙන මේ වෙලාවේ. දැන් මම මේ දෙකම හදාගෙන ඉවරයි. ඊට පස්සේ මට හිතුණා බෝන්චි ටිකක් කරි එකක් වගේ නිකන් කිරට හදාගත්තොත් හොඳයි කියලා මේකත් එක්ක කන්න. ඒකට තමයි දැන් මම මේ බෝන්චි ටික ලෑස්ති කරගන්නේ. අද මම බෝන්චි ටික මෙහෙම කපලා තමයි කරි එක හදාගන්නේ. දැන් මේ කිරියකට මම ලුණු, කරපිංචා, ඒ වගේම කහ, තුන පහ ලුණු, මිරිස් නම් දැම්මේ නැහැ. කරපිංචා ඒ දේවල් ටික දාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක හොඳට ඉතුරුවාට පස්සේ මම අර කපාගත්ත බෝන්චි ටික දාගන්නවා. බෝන්චි ටික දාගෙන මේක හොඳට තැම්බෙන්න දෙනවා. හැබැයි ගොඩාක් වෙලා තම්බ ගන්නේ නැහැ. මේක මේ බාගෙට තැම්බීගෙන එද්දි අපිට මේ බෝන්චි එක සාමාන්‍යයෙන් කන්න පුළුවන් ගානට තැම්බීගෙන එද්දි ලිප ඔෆ් කරගන්න. ඊට පස්සේ වෙන භාජනයකට දාගන්න. එතකොට මේක මේ භාජනේ තියෙද්දිත් තැම්බෙනවා. එතකොට අපිට කන්න පුළුවන් ප්‍රමාණයට මේක ගන්න පුළුවන්. මම ඉතින් බෝන්චි උයද්දි ගොඩක් තම්බ ගන්නේ නැහැ. අඩුවෙන් තම්බලා පාට ලස්සන තියෙන ගන්න තමයි මම ගොඩාක්ම කැමති. දැන් ඉතින් කන වෙලාවත් ඇවිල්ලා තියෙන්නේ. අද දවල්ට මේ වගේ චිකන් ස්ටොක් එකක් දාලා හදපු බත් එකයි, ඒකත් එක්කම බෙදලා උයපු චිකන් කරි එකයි, ඒ වගේම මම හදාගත්ත බෝන්චි කරි එක තියෙනවා. මේ මම කලින් දවසේ බෙදලා තියාගත්ත අල ටිකක් මේක ෆ්‍රිජ් එකේ තිබ්බේ මම එයා ෆ්‍රයි එකට දාලා තමයි ගත්තේ. මම ඒකේනොත් ටිකක් දාගන්නවා. තව පොඩි අඩුවක් තියෙනවා වගේ. මම ඒක නිසා මේ බන්ඩිෆුල් chili paste එකෙන් ටිකක් තමයි දාගන්නේ. බන්ඩිෆුල් chili paste එක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. ඇත්තටම මේක අපි අවුරුදු ගාස්වලට ගහපු ප්‍රොඩක්ට් එකක්. තව බොහොම සුළු ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙනවා ස්ටොක් එකේ. ඉතින් ඒක නිසා කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලට chili paste එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මගෙන් ගොඩක් අය අහනවා curry powder එක වෙබ්සයිට් එකේ නැතුව කොහොමද ගන්න කියලා. එහෙම ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් එයාලටත් මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා ගෙන්න ගන්න පුළුවන්. ඊළඟ දවසේ උදේ මම මේ පැල තවානකට ඇවිල්ලා තියෙන්නේ. මට පොඩ්ඩක් මේ පැල වගේක් ගන්න අවශ්‍යතාවය තිබ්බා. මම ඒක ටික ගන්න තමයි ආවේ. ඒ ආපු ගමන් එළවලු ටිකකුත් අරගෙනම යන්න මම එළවලු කඩේකටත් ගියා. එළවලු නම් මොනවාද ගන්න කියලා හිතා ගන්න බෑ. හැමදාම කන දේවල් තමයි ඉතින් තියෙන්නේ. මට හිතුණා කැකිරි ගෙඩියක් ගන්න ඕනි කියලා වෙනසකටත් එක්ක. ලෝඩි දවසකින් කැකිරි කෑවේ නැහැ. බීට් අලයක් ගන්නවා. මම ගොඩාක් ගන්නෙ නැහැ. මොකද මේ බීට් එක වේලක් කෑවට පස්සේ ආයෙ කන්න හිතෙන්නේ නැහැ. ඒක නිසා මම ගොඩක් ගන්නෙ නැහැ. එක වේලකට හරියන්න තමයි ගන්නෙ. එළවලු ටිකත් අරගෙන ආවා. මේ තියෙන මම අද ගත්ත එළවලු ටික බලමු මොනවද මම ගත්තේ කියලා. දැන් ඉතින් මේ සතියේ මම මේ දේවල් තමයි උයාගන්නේ. ඔන්න ඔය ටික තමයි ගත්තේ. ඇත්තටම ෆ්‍රිජ් එකේ එළවලු ටිකක් තියෙනවා. ඒක නිසා මම ගොඩාක් ගත්තේ නැහැ. මේ අවශ්‍ය වෙන ටික විතරයි ගත්තේ. මේ අමු අල වගේක්. මම කලින් දවසේ කජු ටිකක් අපගෙන දැම්මා. මට හිතුණා කජු කරි එකක් වගේ හදා ගන්න ඕනේ කියලාද. මේ කජු ටික මම මේ දැන් එහෙමම තම්බ ගන්න තමයි හදන්නේ. කජු එකට මම කැරට් ටිකකුත් දාලා මුයා ගන්න හිතුවේ.
කජු එක තැම්බෙන්න තියලා මම මේ ඊළඟට මාළු කරේ එකක් හදාගන්න හිතුවා. මම අද එනකොට මාළුත් අරගෙන ආවා. මාළු කරේ එක්කුත් මේ හදාගන්නවා. මොකද මේක මට දවස් 2ක් විතර කන්න ගන්න පුළුවන්. මම මාළු කරේ එක ටිකක් වෙනස් විදිහට හදන්න හිතුවා. ඒකට මම මේ ඉඟුරු සුදු ලුණු, අමු මිරිස්, ලුණු, ඊට අමතරව කරපිංචා, එනසල්, කරාබු නැටි මේ දේවලුත් එක්ක ගම්මිරිස්, ලුණු, කහ මේ දේවල් දාලා මේකටම ගොරක ටිකකුත් දාලා මේක බ්ලෙන්ඩ් කරගන්නවා. මේක බ්ලෙන්ඩ් කරගද්දී ඔයාලට අවශ්‍ය නම් වතුර ටිකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මාළු ටික මම මේ අද පරා මාළු වගේක් තමයි ගත්තේ. මාළු එකට මම මේක මේ හදාගත්ත මිශ්‍රණය මේකට දාගන්නවා. ඊට පස්සේ මේ බ්ලෙන්ඩර් එකටම තව වතුර ටිකක් දාලා ඒක හොඳට දිය කරලා ඊටු ටිකක් දිය කරලා මේ මාළු එකටම දාගන්නවා. ඊට පස්සේ මේ මාළු එක තැම්බෙන්න දෙන්න තියෙන්නේ. ඇත්තටම මේක මේ පාන් එක්ක කණ්ඩ ඉන්දියාපු වලට ඒ වගේම මාරටම ගැලපෙනවා. මොකද මේ හොද්ද මාරම රසයි. මේ නිකම් මාළු කරේ එකක් හදනවට වඩා මේ විදිහට හදාගත්තම හරි රසයි. මම අද වැඩි දේවල් හදන්න නැති නිසා මට මේ මාළු එක මෙහෙම හදාගන්න හිතුණා. ඔන්න ඉතින් මේ ඔක්කොම කරන අතරේ මගේ කජු එක පිච්චිලා මට ඇත්තට මේක මේ අමතකුණා ලිපේ තියෙනවයි කියලා. දැන් මම ඒක මේ වෙන වාජනයකට අයින් කරලා කිරි ටිකක් දාලා මේ එහෙමම හදාගන්නවා. ඔහොම අකට තෙබ්බත් වෙනවා. ඉතින් අපි උයද්දි දැන් මේ තියෙන්නේ මම ඇත්තටම සඳුදා කෑම එක ගත්තා. මේ අඟහරුවාදා බදාදා එක දවසක් මට ඔයාලට වීඩියෝ එකක් ගන්න මිස් වුණා. ඉතින් මේ අඟහරුවාදා මම හදාගත්ත දේවල් ටිකක්වත් මට ඉතුරු වෙලා තියෙනවා. මම හිතුවා අද කෑම එක ගද්දි මේ දේවලුත් රත් කරලා ගන්න ඕනේ කියලා. මම අද එළියට ගිහිල්ලා ආපු නිසා විශේෂයෙන් ලොකු දේවල් හැදුවේ නෑ. මාළු කරේ එකයි කජු එකයි විතරයි හැදුවේ. මොකද මේ කලින් දවසේ හදපේවා තියෙනවා කියලා මට මතක් වුණා. ඉතින් ඒක නිසා මේ ගෝවා කොළ මැල්ලුමකුයි බෝන්චි තියෙනවා. මම මේ දෙකත් එක්කම අද කෑම එක ගන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලා මේ මං කයම ගද්දි දකින්න ඇති විශේෂ දෙයක් මං හරියම අඩු ප්‍රමාණයක් තමයි බත් කන්නේ. මේක මං හිතන්නේ මං හැම වීඩියෝ එකකදීම වගේ කියනවා. මං මේක කියන්නේ බලන ඔයාලටත් යම් කිසි හරි අදහසක් ගන්න ඕන නිසායි මම මේක නිතරම කියන්නේ. මම මේ බත් කන එක මෙහෙම අඩු කරගත්තේ පොඩ. ඉස්සර මමත් බත් ගොඩාක් සාමාන්‍යයෙන් කනවා. දැන් මම පොඩ බත් ප්‍රමාණය අඩු කරලා පුළුවන් තරම් එළවලු ටිකක් මගේ කෑමකට දාගන්න මම try කරනවා. ටිකක් වැඩිපුර එළවලු ටිකක් කන්න try කරනවා. ඒක කාලයක් යද්දි මේක අපි දන්නේම නැතුව අපිට පුරුදු වෙනවා. දැන් ඔයාට කියන්න මට බත් හැන්දි දෙකක් තමයි කන්න පුළුවන්. ඊට වඩා කන්න බෑ. මං දවල්ට තමයි බත් කන්නේ ගොඩක්ම. දැන් මගේ බඩ හුරු වෙලා තියෙන. ඊට වඩා මට කන්න බෑ. ඊළඟ දවසේ උදේ මම හිතුවා අර මම පැල තවණෙන් ගෙනාවු පැල ටික හදන්න ඕනේ කියලා. ඒ අතරේ බලන්නකො මම මේ නිකන් කාලා දාපු තක්කාලි යට ටිකක් හොඳට පැල වෙලා තියෙනවා. ඉතින් මම මේක ගලවලා පෝච්චි එකට දාගන්න හිතුවා. පෝච්චි එකට දාලා මේක හදාගන්න වෙනම අපි බලමු මේක මොනවා වෙයිද කියලා. ඒ අතරේ මම ගෙනාපු ලොකු මල් පැලෙත් හදාගන්න තමයි හදන්නේ. මේ ඇත්තටම අර මේ පොඩි තක්කාලි මම හිතන්නේ මම වීඩියෝ ගද්දිත් ඔයාලට පෙන්නුවා. අර එක වීඩියෝ එකක් අපේ ගෙදර ගිහිල්ලා මේ තක්කාලි දාලා හදවේ කෑම එකක් ආවා. ඒ තක්කාලි වලින් ටිකක් මම මෙහෙටත් අරන් ආවා. ඒ කාලේ දාපු ඒවා තමයි මේ පැලවෙලා තියෙන්නේ. ඉතින් මට හරි සතුටුයි. මේක අපි බලමු හොඳට ලස්සන ගෙඩියේද කොහොම වෙයිද කියලා. මල් පැලේ හදාගෙන ඉවරයි. දැන් මම මේ වැඩ ටික කරලා දැන් මම හිතුවා දැන් දවල්ටත් මොනවා හරි කන්න හදාගන්න ඕනේ කියලා. අද දවල්ට මම බීට් හදලා මුකුණුවන්න මැල්ලුමක් හදන්න හිතුවා. මොකද ඊයේ හදපු කජු මාළු වෙනුත් දැන් ඉතුරු තියෙනවා තාම. ඒක නිසා මේ මහා ලොකු දේවල් හදන්න ඕනේ. මේ දෙක හදාගෙන අද දවල්ට කනවා කියලා තමයි මම මේ ප්ලෑන් කරගෙන හදන්නේ. බීට් මම මේ ගොඩ දවසකින් කන්නේ. ඉස්සර බීට් මගේ ෆේවරිට්. දැන් මම වැඩි බීට් කන්න කැමති නැහැ.
මේ සාමාන්‍යයෙන් මේක පාරක් කෑවහම මාසෙකට විතර ආයෙ කන්නේ නැහැ. ඉතින් එහෙම දේවලුත් තියෙනවා. ඉතින් ඔයාලට කියන්නේ මම සාමාන්‍යයෙන් ඕන ලෙවලුවක් කනවා. මම මේ අර අයින් කර කර කන කෙනෙක් නෙවෙයි. සාමාන්‍යයෙන් ඕනම දෙයක් තිබ්බොත් මම ඒක කනවා. ඔයත් එහෙමද දන්නේ නැහැ. හැබැයි මම දන්නවා මගේ ඔය කසින්ස්ලා එතකොට මේ විශේෂයෙන්ම කනිෂ්ක ඒගොල්ලෝ හරියට කැම જાති තෝර තමයි කන්නේ. ඉතින් හැබැයි මම නම් එහෙම නෑ. මම නම් මේ කැම જાති තෝරන්නේ නැහැ. ඉතින් තියෙන ඕන දෙයක් කනවා. ඔය අතරේ මම මේ බීට් එක හදා ගන්නවා. බීට් එකට මම මේ අනිත් දේවල් වලට අමතරව තෙල් චුට්ටකුත් එකතු කරගත්ත පොල් තෙල් ටිකක්. ඒකත් දාලා තමයි මේක තැම්බෙන්න දාන්නේ. බීට් එක තැම්බෙනකම් මම මේ කොළ ටික කපාගෙන ඒකත් එහෙම මලව ගන්න ලෑස්ති කරගත්තා. මේ ඉතින් මට ඔයාලට කියන්න බැන්න මම සාමාන්‍යයෙන් මේ ලෙවල් වලට හරිම අඩුවෙන් මිරිස් දාන්නේ. මිරිස් දාන නොදාන තරම ඔයත් බලන්න ලෙවල් වලට පුළුවන් තරම් මිරිස් අඩු කරලා ඇත්තටම මේ ගුණයත් වැඩි ලෙවලුවේ. ඇඟටත් හොඳයි ගොඩක් මිරිස් අඩුවෙන් කනකොට. පිට එක නම් ගෙදිලා මම එකට කිරි එකතු කරගත්තා. ඊට පස්සේ දැන් මම මුකුණු වෙන ටිකත් මේ එහෙම පොඩ්ඩක් මලව ගන්නවා. මුකුණු වෙන එකත් මට අර කොළ පාට තියෙන්න තමයි ගන්න ආස. ඒක නිසා මම ගොඩාක් වෙලා තියාගන්නේ නැහැ. අනිත් එක තමයි මලවල ඉවර වෙච්ච ගමන්ම මම ටක් ගාලා වෙන භාජනයකට මේක අයින් කරගන්නවා. තව ටිකක් ඉදින එක නවත්තන්න. දැන් ඔන බීට් එක හරි මුකුණු වෙන මැල්ලුමත් හරි. මම කජු ටිකත් එහෙමම රත් කරගත්තා ඒ හදපු ටික. දැන් ඉතින් කන්න තමයි තියෙන්නේ දවල්ට. මේ කලින් දවසේ කනිෂ්ක මේ KFC ගෙනල්ලා තිබ්බා. මේකිනුත් කෑලි දෙක තුනක් තිබ්බා. මම ඒකකුත් එයා ෆ්‍රයි එකට දාලා රත් කරගත්තා. ඉතින් ඔය ටික තමයි අද මම කන්නේ. චිකන් එකයි, මුකුණු වෙන්න මැල්ලුමයි, කජු මාළුවයි, බීටුයි. ඊළඟට මම අර පැල ගේන්න ගිය දවසේ මේ ඉස්සෝ වගේ ගෙනල්ලා තිබ්බා. දැන් මට හිතුණා අද ඒක හදන්න ඕනේ කියලා. දැන් මම මේ ඉස්සෝ ටික මේ සුද්ධ කරගන්නේ මේ ඉස්සෝ එක හදාගන්න. අද මම මේ ඉස්සෝ ටෙම්පරාදුව හදාගන්න ඉස්සෝගේ පොතු එක අයින් කරලා ඒක නිසා මම මේ ඉස්සෝ ඔක්කොගේම පොතුත් මේ වගේ අයින් කරගන්නවා. සමහර වෙලාවට මේ ඉස්සෝ පොතුත් එක්ක තියනවට වඩා පොතු නැතුව වුවම හරි රසයි. මේක අයින් කරගන්න නම් කරදරයි තමයි. ඒ වුණාට මේ පොතු නැතුව වුවම ඉතින් ඉස්සෝගෙන් වෙනම රසක් තියෙනවා. ඉස්සෝ එක සුද්ධ කරගත්ත ගමන් මම එහෙමම මේසෙත් පිහදාගත්තා. මොකද මෙතන නැත්තම් මැස්ස ගොඩාක් වහනවා මේ ඉස්සෝ එක හැලුණාට පස්සේ. ඊට පස්සේ දැන් මම මේ ඉස්සෝ එක සෝදලා තියන්නේ. මේ ඉස්සෝ ටෙම්පරාදුවේ විශේෂත්වය මම මේකට කිසිම මේ සෝස් වර්ගයක් පාවිච්චි කරන්නේ නැහැ. මේ ස්පයිසස් ටික දාලා හැමම හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේකට මම මිරිස් කුඩු, කහ කුඩු, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු තමයි මේ දාගත්තේ. ඊට පොඩ්ඩක් මේක සීසන් වෙන්න තියෙනවා. ඒ අතරේ මේකට දාගන්න ඕන සුදු ලුණු, ඒ දේවල් ටික කපා ගන්නවා. මම මේ සුදු ලුණු එකින් එක සුද්ධ කරගන්නේ නැහැ. මේ සුදු ලුණු මේ අයින් කරලා පොත්ත අයින් කරලා මේකේ මේ හොඳට හොදලා මේ වගේ තලා ගන්නවා. ඊට පස්සේ පොත්ත අයින් කරගන්න ලේසි. මම ගොඩාක් වෙලාවට එහෙම තමයි සුදු ලුණු එක මේ සුද්ධ කරගන්නේ. සුදු ලුණු මේ වගේ හීනියට කපාගත්ත ඒ වගේම සුදු ලුණු ටිකක් වැඩිපුර අවශ්‍යයි. සුදු ලුණු ටිකක් වැඩිපුර දාලා මේ මට මේකේ නම කියන්න බැරුණා නේ ඔයාලට. මේ garlic and butter prawns එකක් තමයි හදන්නේ. මේ ඉතින් ඒක නිසා ඉතින් සුදු ලුණු කොහොමද ගොඩක් ඕනේ. ඊට පස්සේ බටර් ටිකක් දාගත්තා මම පෑන් එකට. බටර් එක දාගෙන බටර් එක මෙල්ට් වෙනකොටම සුදු ලුණු ටිකක් දාගන්න. බටර් එක ගොඩක් රත් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම තව බටර් ටිකක් දාගත්තා. බටර් ටිකක් මදි වගේ. සුදු ලුණු එක බාගෙට තෙල් එකේ බැදීගෙන යද්දි මම මේ අර ඉස්සෝ ටික එකතු කරගන්නවා. මේක දුඹුරු පාට වෙනකම් බැදෙන්න ඕනේ නැහැ. චුට්ටක් මේ බාගෙට බැදීගෙන යද්දි එකතු කරගත්තා නම් ප්‍රමාණවත්.
ඒක එක පැත්තක් හොඳට බැදෙන්න දෙනවා මම මුලින්ම. ඊට පස්සේ අනිත් පැත්ත හරව ගන්නවා. දැන් මම මේකට දෙහි බෑවක් විතර දාගන්නවා. ඊට පස්සේ මේක හොඳට පොඩ්ඩක් තැම්බෙන්න ඕනේ. ඒක නිසා මේ වගේ හොඳට දෙපැත්තම මේ කලවම් කරලා තැම්බෙන්න දෙන්න. මේක ඉස්සෙක හොඳට තැම්බුණාට පස්සේ අන්තිමට තමයි මම මේකට ලුණු එකතු කරගන්නේ. ලුණු ටික අර ගොඩාක් කර වෙන්න ඕනේ නැහැ. චුට්ටක් බාගෙට තැම්බුණා නම් ප්‍රමාණවත්. අන්තිමට මම තව බටර් ටිකක් එකතු කරගත්තා. මම මේකට වතුර දාගන්නෙම නැහැ. මෙහෙම බටර් එකත් එක්කම තමයි තැම්බෙන්න දෙන්නේ. එතකොට මේක ගොඩාක් රසයි. අද ඉස්සෝ ටෙම්පරාදුවත් එක්ක මට හිතුණා වැටකුළු කරි එකක් කිරට උයලා ගන්න. ඉතින් ඒක නිසා මම මේ වැටකුළු එක දැන් හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ වැටකුළු කරි එකට මම මිරිස් එකතු කරගන්නේ නැහැ. මේ අමු තුන පහ කුඩු, කහ කුඩු, ලුණු කුඩු මේ දේවල් ටික තමයි එකතු කරගන්නේ. ඒ වෙනකොට මම අමු මිරිස් කරාල දෙකක් තුනක් දාගත්තා. තක්කාලි ටිකක්, ලුණු ටිකක් මේ දේවල් ටික දාගෙන කිරි පොඩ්ඩයි දාගන්නේ. ගොඩක් වැඩි කරගන්නෙත් නැහැ. මේක පොඩ්ඩක් තැම්බෙන්න දෙනවා. මේක මේ වගේ තැම්බීගෙන එද්දි මම මේක ලිපෙන් අයින් කරගන්නවා. කන්න පුළුවන් ප්‍රමාණයට තැම්බුණාට පස්සේ අයින් කරගන්නවා. ගොඩාක් වෙලා තඹ ගන්නේ නැහැ මම වැටකුළු එක. මේ බලන්නකෝ තියෙන ලස්සන පාට මේකේ ගුණ ආරක්ෂා කරගෙන රසර කන්න තමයි මම හැම වෙලෙම try කරන්නේ. මේ අතර වැස්සකුත් ඇවිල්ලා මේ දවස්වල ඉතින් වහිනවානේ දවල්ට. අදත් මේ වස්ස දවසක් අදනම් හොඳටම වැස්ස අපිට. වැස්ස කියලා ඉතින් නොකා ඉන්න පුළුවන් නේ. ඔන්න දැන් මම මේ කන්න හදන්නේ. වැටකුළු කිරට හදලා ඉස්සෝ ටෙම්පරාදුවක් මිරිසට හදලා තමයි අද කන්නේ. ඒත් එක්ක මම අර කලින් හදාගත්ත මාළු වලින් පොඩි කෑලි දෙකක් ඉතුරුලා තිබ්බා. මම එකෙන් එක කෑල්ලක් ගත්තා දැන් කන්න. ඊට අමතරව බණ්ඩිපොල් චිලි පේස්ට් චුට්ටකුත් දාගත්තා. ඔන්න ඉතින් කෑම එක පරිපූර්ණයි. කන්න තමයි තියෙන්නේ. ඔන්න අද 5 වෙනි දවස මේ සෙනසුරාදා මං හිතන්නේ අද මම සැමන් එකක් ටෙම්පරාදු කරගන්න හිතුවා. සැමන් කියන්නේ මේ ටූනා එකක් තමයි මං ගත්තේ. ඒක ටිකක් මිරිස් තියෙන එකක්. මං ඒක දන්නේ නැතුව ගත්තේ. ලේබල් එක කියවන්න නැතුව ගත්තාම මොහොම වෙනවා ඉතින්. මේකට මම මේ ඒ තෙල් එකෙන්ම තමයි හදාගන්නේ. ඒකට මම සුදු ලුණු ටිකක් ලුණු ටිකක් දාගත්තා. අද මම දවල්ට ටිකක් කලින් ඉව්වා. මේ එහා පැත්තේ මම උදේට කන්න මේ ඇට වගේ තඹ ගන්නවා. ඒක තමයි මේ ඔයාලා දකින්නේ. උදේම මම ටිකක් මේ කැම එක හැදුවා. කරපිංච ටිකක් දාගත්තා. ඊට පස්සේ මම මේ බණ්ඩිපුල් මැජික් මික්ස් එකෙන් ටිකක් මේකට එකතු කරගන්නවා. මේකේ මිරිස් තියෙන හින්දා මම ආයේ මිරිස් දාගන්නේ නැහැ. තක්කාලි ටිකකුත් දාලා මේක හොඳට පොඩ්ඩක් ටෙම්පරාදු වෙන්න දෙනවා. මේ ඔක්කොම ටික පොඩ්ඩක් ටෙම්පරාදු වුණාට පස්සේ මම අර මේ ටූනා ටික එකතු කරගන්නවා. ලුණු වාට අවශ්‍ය ප්‍රමාණයට ඊට පස්සේ දාගන්න පුළුවන්. මේකට මම වතුර චොට්ටකුත් දාගන්න පොඩ්ඩක් අර තෙත ගතියට තමයි මට මේක හදාගන්න ඕනුනේ. ඊට පස්සේ මම මේ තලන බඩු කරි එකක් හදාගන්න හිතුවා. ඒකට මම මේ කරවල ටිකකුත් දාලා තමයි මේ කරි එක හදාගන්නේ. බටු එක තැම්බෙන අතර මම මේ සම්බොලයක් හදාගන්න හදන්නේ.
ඔයාලා දන්නවනේ මගේ රාබුකොළ සම්බෝල ඒක තමයි මම අද හදාගන්නේ. රාබුකොළ ටික මම මේ ලුණු වතුර ටිකක් දාලා හොඳට පෙගෙන්න තියලා ඒක මිරිකලා අරගෙන මම මේ සම්බෝලේ හදාගන්න හදන්නේ. ෆ්‍රිජ් එකේ තියෙන පොල් තමයි මට ෆ්‍රිජ් ගන්න තිබ්බේ. මේ කලින් පොල් ටික මට එළියෙන් තියාගන්න බැරි වුණා. හැබැයි මේක විනාඩි 5ක් වගේ යනකොට මේ හොඳට මේ මෙලෙක් වෙලා එනවා. ඔන්න ඉතින් අද දවල් කෑම එකත් ලෑස්ති. ඉතින් ඔයාලා රික්වෙස්ට් කරපු විදිහට තමයි අද මම vlog එක ගෙනාවේ. දවල් කෑම මෙනු කීපයක් තමයි ඔයාලා රික්වෙස්ට් කරලා තිබ්බේ. ඉතින් මට හිතුණා ඒක ඔයාලත් එක්ක ෂෙයා කරන්න ඕනේ කියලා. ඉතින් අද vlog එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා මම හිතනවා. මේ වගේ වෙනස් vlog එකක් අරගෙන මම ඔයාලව හම්බෙන්න ආයෙත් එන්නම්. ඔයාලට සුබ දවසක්.